තාක්ෂණික හොයන ඔයාව අයිවන් කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝකට. අපි කලින් රිවිව් කරලා තියෙනවා විවිධ හෙඩ්සෙට් වර්ග. මේ හෙඩ්සෙට්ස් වල ගොඩක් වෙලාවට වයර්ඩ් හෙඩ්සෙට් රිවිව් කරලා තියෙනවා, වයර්ලස් එක ඊටත් වඩා රිවිව් කරලා තියෙනවා. මෙතන අපිට Blitzwolf කියන ගොඩක්ම හුරුපුරුදු නාමයක්. මොකද මීට කලින් මම ගොඩක් හෙඩ්සෙට්ස් සහ ගොඩක් ගැජට් වර්ග රිවිව් කරලා තියෙනවා. ඉතින් Blitzwolf ආයතනයේම අලුතෙන්ම සකස් කරලා තියෙනවා Blitzwolf earbuds. මේක නම් කරලා තියෙන මේගොල්ලෝ Blitzwolf FYE1 කියලා. මේ earbuds දෙක කොහොමද කියලා දැන් මේ වීඩියෝ කතා කරමු. බැලුම් ඩිසයින් එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. කන් දෙකෙත් ගොඩක් හොඳට ෆිට වෙනවා. ඒකේ සවුන්ඩ්ස් උත් මම පාවිච්චි කරන්න හම්බ වෙන විදිහට ගොඩක් හොඳයි. ඉතින් අපි කතා කරනවා තවදුරටත් රිවිව් එකේදී මේ කොහොමද කියලා. මේ ගන්න පුළුවන් ලින්ක්ස් මම බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ගොඩක් වෙලාවට ඔයගොල්ලන් රික්වෙස්ට් එකක් තිබුණා Bluetooth headset, wired headset ගැනම රිවිව් කරන්න නැතුව මෙතනින් එහාට ගිහලා මෙන්න මේ type එකේ headsets ගැන රිවිව් කරන්න කියලා. ඉතින් මේක තමයි මට හම්බෙන්න ගොඩක් මිල අඩුවටම සාධාරණ මිලකට හම්බුණා. ගොඩක්ම හොඳ සවුන්ඩ්ස් තියෙන earbuds ඒ වගේම battery life එක ගැන ගොඩක් සතුටු වෙන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු වැඩිදුරටත් මේ විස්තර ගැන රිවිව් එකේදී. වීඩියෝ පටන් ගන්න කලින් පල්ලෙද රතුපාට subscribe button එක click කරලා එකතු වුණොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් එකක් ගාවටම ගෙන්න ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ share කරත් වගේ යාළුවෙක්ට මේ වීඩියෝ ගැන දැනගන්න පුළුවන් වෙවි. මේ ගන්න පුළුවන් links මම පල්ලෙ description එකේ දාලා තියෙනවා. මම මේකත් Banggood එකෙන් ඔයාලට පුළුවන් Banggood අර ඔය ගෙදරට මේ earbuds දෙක ගෙන්න ගන්න tax මුකුත් එදුනෙත් නැහැ. තවදුරටත් අපි කතා කරමු බලමු Blitzwolf ලගේ මේ අලුත්ම Bluetooth earbuds දෙක කොයි වගේද කියලා. මේ වගේ බොක්ස් එකක් ඇතුලේ තමයි Blitzwolf ලගේ BW FYE1 කියන මේ headset එක ලැබෙන්නේ. බැක් සයිඩ් එකේ අපිට ස්පෙસિෆිකේෂන්ස් වගේ දේවල් බලා ගන්න හම්බ වෙනවා. මම මේ පොලිටික් කව එක මුලින් ඉවත් කරගන්න. අපිට මේ වගේ පුළුවන් මේ බොක්ස් එක ඕපන් කරගන්න. මේ විදිහට බොක්ස් එක ඕපන් කරගත්ත එකම අපිට ප්ලාස්ටික් බොක්ස් එකක් වගේ එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක මම පොඩ්ඩක් පැත්තකින් තියන්න. අපිට තවදුරටත් බලා ගන්න හම්බ පුංචි කාඩ්බෝඩ් බොක්ස් එකක් ඇතුලේ USB කේබල් එකක් ලැබෙනවා. ඊට අමතරව අපිට තවදුරටත් අපේ කනේ ප්‍රමාණයට සවි කරගන්න පුළුවන් ඉතින් විවිධ earbuds කිහිපයක්ම මෙතන අපිට බලා ගන්න හම්බ වෙන එක තියෙන විශේෂත්වය. බොක්ස් එකේ තුල අපිට සුපුරුදු Blitzwolf ලගේ paperworks කීපයක් බලා ගන්න හම්බ වෙනවා. ඔයාලට මේ ප්‍රොඩක්ට් එකත් එක්ක මාස 18ක Blitzwolf warranty එකක් හම්බ වෙනවා. ඊට අමතරව Blitzwolf ලගේ user guide එකකුත් තියෙනවා. ඔයාලට මේ device එක ගැන තවදුරටත් මොනවා හරි දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ user guide එක භාවිතා කරන්න. මේ ප්ලාස්ටික් බොක්ස් එකක් ඔය කොටස පාවිච්චි කරන්නේ පවර් බැංක් එකක් විදිහට. මේක අපිට දෙපැත්තෙන් මේකේ තියෙන ග්ලොසි ගතිය ආරක්ෂා කරන්න පොලිතින් කවර්ස් දෙකක් බලා ගන්න හම්බ වෙනවා. Blitzwolf logo එක වගේම trademarks කීපයකුත් අපිට මේක බලා ගන්න හම්බ වෙනවා. back side එක අපිට බලා ගන්න හම්බ වෙනවා micro USB charging port එකත් එක්කම battery indicator LED lights කීපයකුත්. මේ charging box එක අපිට මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන්. ඔයාලට පේනද ගොඩක් ලස්සන glossy විදිහට කළු පාටේ දිලිසෙන මේ විදිහට earbuds මේක තුල බලා ගන්න හම්බ වෙනවා. මේ දෙකේ මේ වෙද්දි LED light එකක් පත් වෙනවා. ඒකේ තේරුම මේ වෙද්දි මේ devices දෙක charge වෙමින් පවතින්නේ. ඒ වගේම LED indicators වලින් මේ වෙද්දි පෙන්නනවා මේ charging box එකේ කොච්චර battery ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවද කියලා. අපි මේ earbuds ගැන කතා කරොත් මේකේ Bluetooth version එක 5.0 පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ දැනට තියෙන latestම Bluetooth technologies මේකත් එක්ක support කරනවා. ඒ වගේම මේ earbuds waterproof. ඉතින් ඒක නිසා ඔයාලට පහසුවෙන් වැස්සක දාගෙන ගියත් එහෙම නැත්නම් ඔයා වෙනත් තැනක පාවිච්චි කරත් එහෙම නැත්නම් pool එකක් ගාව පාවිච්චි කරා pool එක ඇතුළට වැටුණත් මේ earbuds දෙකට කිසිදු ගැටලුවක් එන්නේ නැහැ. මේ earbud එකේ ඉහළ කොටස අපිට පුංචි ear flap එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක නිසා වගේම මේකේ ear plug එක හදලා තියෙන angle එක නිසා ගොඩක්ම පහසුවෙන් අපිට කනේ රඳවගෙන තියාගන්න උදව් කරනවා. ඒ වගේම මේක පැය කිහිපයක් අපේ කනේ රඳවගෙන තියාගත්තත් අපිට ඒක නිසා තරම් ගැටලුවක් අපහසුතාවයක් තේරෙන්නේ නැහැ. ඒ වගේම මම කලින් කිව්ව විදිහට මේක වැඩ කරන්නේ Bluetooth 5.0 නිසා මේක රේන්ජ් එක ගොඩක්ම හොඳයි. සාමාන්‍ය මීටර 10ක් 15ක් විතර ඈතට මේ earbuds ගෙනිච්චත් ෆෝන් එකෙන් ගොඩක් වෙලා disconnect වෙන්න තියෙන chance එක ගොඩක් අඩුයි. ඒ වගේම ඔයගේ ෆෝන් එකේ තියෙන voice assistant access කරන්නත් ඔයාලට මේක අර හැකියාව තියෙනවා. ඒ වගේම අපිට මේකේ function button එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක පාවිච්චි කළා ඔයගේ ෆෝන් එකත් එක්ක පහසුවෙන් මේක pair කරගන්න හැකියාව තියෙනවා. ගොඩක් වෙලාවට මේ වගේ කොටස් දෙකකින් එන earbuds අපිට වෙන වෙනම pair කරන්න සිද්ධ වුණා. මේකදී අපිට එක earbud එකක් pair කරපු ගමන් මේක දෙකම එකට connect වෙනවා බලා ගන්න හම්බ වෙන නිසා ඊටම පහසුවෙන් ඔයගලන්ට පුළුවන් ඔයගේ ෆෝන් එකත් එක්ක ඊටම ඉක්මනින් pair කරගන්න. ඔයා මේ earbuds වලින් එක දිගට සින්දු අහනවා නම් ඔයාලට පැය 3ක් විතර සින්දු අහන්න හැකියාව තියෙනවා. calls කරනවා නම් ඒත් ඔයාලට පැය 3ක් විතර භාවිතා කරන්න පුළුවන්. ඔයා මේක stand by තියනවා නම් ඔයාලට පැය 80ක විතර කාලයක් මේක භාවිතා කරන්න හැකියාව තියෙනවා. මම දන්නවා එක දිගට පැය 3ක් කිව්ව ගමන් ඔයාලට හිතනවාද මේකේ battery life එක ගොඩක් අඩුයි කියලා. හැබැයි අපි කවුරුත් එක දිගට පැය 3ක් සින්දු අහන්නේ නැහැ. හැබැයි සින්දු ඇහුවොත් ඔයා අමතක කරන්න එපා මේකත් එක්ක අපිට charging box එකක් හම්බ වෙනවා කියලා. මේ charging box එක පාවිච්චි කරලා අපිට මේ earbuds දෙකම 4 වතාවක් අවම වශයෙන් charge කරන්න හැකියාව තියෙනවා. ඒක නෝඩ ආසනශේ පැය 12ක් විතර එක දිගට සින්දු අහන්න හැකියාව තියෙනවා මේ earbuds පාවිච්චි කරලා. ඔයා මේක stand by තියනවා. ඔයාලට පැය 320ක් විතර මේක stand by තියන්න හැකියාව තියෙනවා. අපි මේක sound එක ගැන කතා කරොත් අපිට බලා ගන්න හම්බෙන hi-fi stereo sounds. මේක නිසා ගොඩක්ම sound quality එක හොඳයි. ඒ වගේම ගොඩක්ම හොඳට stereo sounds experience කරන්න පුළුවන්. ඔයා මේක stereo sounds වගේ අහනවා නම් ඔයාලට ගොඩක්ම හොඳ experience එකක් අරගන්න පුළුවන්. ඒ වගේම මේකේ feature එකක් විදිහට noise cancellation ලබා දීලා තියෙන නිසා අපිට තවදුරටත් හොඳට music experience කරන්න හැකියාව තියෙනවා.
නම් මේකේ සින්දුව මේකේ වොලියුම් එක 60ක් විතර මට හොඳටම ප්‍රමාණවත් වුණා. ඒ වගේ ගොඩක් හොඳ වොලියුම් එකක් මේක කරා ලබා ගන්න හැකියාව තියෙනවා. අපි කන් දෙකට මේක දැම්මට පස්සේ කොච්චර අවට ශබ්ද තිබ්බත් අපිට දැනෙන්නෙම නැති තරම්. ඒ වගේ බේස් එක සහ සවුන්ඩ් ක්වොලිටි එක ගැන මම ගොඩක්ම ඉම්ප්‍රෙස්ඩ්. සවුන්ඩ් ක්වොලිටි එක නම් එකක් කිව්වොත් මේකට මට දෙන්න පුළුවන් 10න් 8ක් විතර. බේස් එක ගැන ඇහුවොත් මට පුළුවන් 10න් 7ක් විතර ලකුණු දෙන්න. ඒ තරමට මේකේ බේස් එක සහ සවුන්ඩ් ක්වොලිටි ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. පෞද්ගලිකව මම ආස බේස් එකට වඩා මේකේ තියෙන සවුන්ඩ්ස් වල ක්වොලිටි එකට තමන්ගේ තියෙන කැමැත්ත අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. කොහොමද මගේ තියෙන කැමැත්තට ගොඩක්ම ගැලපෙන විදියට මේ Blitzwolf වගේ මේ earbuds දෙක ඩිසයින් කරලා තියෙන එක තියෙන විශේෂත්වයක්. අවසානශයෙන් මේක සවුන්ඩ් ක්වොලිටි එක හොඳයි. ඒ වගේම මේකේ පාවිච්චි කරන ටෙක්නොලොජිස් ගොඩක් හොඳයි. බැටරි ලයිෆ් එක ගොඩක් ඩීසන්ට්. ඒ වගේම වෝටර් ප්‍රූෆින් වගේ අත්‍යවශ්‍ය කරන දේවලුත් තියෙනවා. ඒ වගේම මේ සියලුම දේවල් එක්ක වෙළඳ පොලේ තියෙන අනිත් earbuds වලට වඩා සැලකිය යුතු මුදලක් අඩුවෙන් ඔයගොල්ලන්ට මේ තියෙන earbuds දෙක වගේම charging box කියන තුනම එකට මිලදී ගන්න හැකියාව තියෙනවා. මම ගන්න පුළුවන් links පල්ලා description එකේ දාලා තිනවා. කැමතිනම් මිලදී අරගෙන Banggood හරහා ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මේ වීඩියෝ නරඹට ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ ෂෙයා කරනකොට දෙන්නට දැනගන්න. පල්ලෙතේ රතු පාට subscribe button එක click කරලා එකතු වුණොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන්න නම් වෙන්නේ. මේ subscribe button එක මෙතන bell icon එක මේක click කරන්න. එතන අපි දාන වීඩියෝස් වල notifications ඔයාලට miss නොකර ගෙන්න ගන්න පුළුවන්. ඔයගේ දවස මතක තුපල්ලෙන් comment කරන්න. අපි තාත් ඉරිගෙම වෙනකම් ඔයගලට සුබ දවසක්. අපි SLG තවත් වීඩියෝ එකකින් හමු වෙමු.